මෙන්න බලන්නකෝ. දැන් මේ පාඩමේ මුලින්ම අපි කරේ දාරිත්‍රකයක් කියන්නේ මොකද්ද, ප්‍රතිරෝධකයක් කියන්නේ මොකද්ද, පේරකයක් කියන්නේ මොකද්ද කියලා වෙන වෙනම හෙව්වා පුතේ. මතකද? ඔය ලිවල්ලා ඒ පාඩමේ ඉති කියවුනාට පස්සේ අපි මොකද ඊළඟට කරේ? හරි. ඒක ඔය ලිවුනාම ඊට පස්සේ අපි කරා මේ කට්ටිය මොනවද? ඒ කට්ටිය සරල ධාරා වලින් යවුවා. මෙයාලට සරල ධාරායවල බැලුවා මොනවද මෙයාලගේ තියෙන ගුණාගුණ කියලා. ඒ කියුණාට පස්සේ අපි මෙයාල ඇතුලෙන් ප්‍රත්‍යවාද ධාරා බැලුවා. ප්‍රත්‍යවාද ධාරා බැලුවාම මොනවද මෙයාලගේ ගුණාගුණ කියලා. දැන් අපි කතා කරන්න යන්නේ මේ දෙන්න අරගෙන LR ගන්නවා. ඒ කියන්නේ දාරිත්‍රකයක් එක ප්‍රතිරෝධකයක් ගන්නවා. හරිද? පේරකයක් එක ප්‍රතිරෝධකයක් ගන්නවා. ඊළඟට RC ගන්නවා. දාරිත්‍රකයක් එක ප්‍රතිරෝධයක් ගන්නවා. ඊට පස්සේ මේ තුන් දෙනාම ගන්නවා. මෙහෙම වෙන වෙනම අරගෙන බලනවා. මෙයාලා අරහා පත්‍යවාද ධාරාවක් ගැලුවාම මොනවා වෙයිද කියලා කියන්නේ. මෙයා ජෝඩු දාලා හිටියාම මොකද වෙන්නේ කියලා තමයි දැන් හොයන්නේ. එහෙනම් පළවෙනි ජෝඩුව ප්‍රතිරෝධක සහ පේරක. අපි කියනවා LR පරිපථ. හරි. දැන් RL LR දෙකම හරි. ශ්‍රේණිගතව සම්බන්ධ කරන විදිය. දැන් පුතේ මම මේක ශ්‍රේණිගත විතරයි ලියලා තියෙන්නේ. මේ වෙනකොට ඔයාලා ඔයාගේ සර්ගෙන් සමාතර කරලා තත්ත්වලා තියෙනවනම් සර්ජුට තට්ටු කරලා බලලා කියන්න නේද? බුදු සර් සිලබස් එක බලලා උගන්වන්න කියලා. හරි. සමහර සර්ලා ටීචර්ස් ගයිඩ් එකක් කියවන්නේ නැහැ, සිලබස් එකක් කියවන්නේ නැහැ. ඔහේ උගන්වන්නම් ආලෝ උගන්වන්න යනවා. අන්තිමට උඹලට තමයි කියලා වෙලා යන්නේ. අපේ සිලබස් එකේ සමාන්තරගත සම්බන්ධ උගන්වන්නේ නැහැ. ඔයාලට උගන්වන්න තියෙන ශ්‍රේණිගත සම්බන්ධය විතරයි. ඒ හින්දා නිකන් සමාන්තරගත සම්බන්ධෙත් උගන්වලා අන්නලා නම් තියෙන මේ කොටස අනේ තරහ වෙන්න එපා. ඔබ ගැන මට කනගාටුයි. හරි. මගෙත් සමහර වෙලාවෙ පරණ ඉස්සෙල්ලා තිබ්බා සිලබස් එහෙම උගන්වලා දැන් නැහැ. එහෙන් කළා කියලා දැනගත්තාම අපහැරියා. හරි. මේ සම්බාධනීය අනේ හරි සරල දෙයක් තියෙන මේ. දැන් මෙයා මෙහෙම ගත්තාම සාමාන්‍යයෙන් මෙතන පේරකයක් නැතුව ප්‍රතිරෝධකයක් හැම තිබ්බ කියලා හිතන පුතේ. අපි මෙතනින් වෝල්ට් 5ක් කරන්ට් එකක් දුන්නොත් මෙයා වෝල්ට් 3ක් ගන්නවා නම් මෙයා ගන්නේ 2යි. මෙයාගේ සම්පූර්ණ වෝල්ටීය තව මේ දෙන්නා එකතුවට සමානයි. එහෙම තමයි ගත්තේ. හැබැයි මේකට පේරකයක් තිබ්බම එහෙම බෑ. පේරකෙන් වෝල්ටේජ් ජෙනරේට් කරනවා කියලා දන්නවා. එතකොට මෙයාගේ මේ දෙන්නාගේ වෝල්ටීයතාවල එකතුව මේකේ සම්ප්‍රයුක්තර තමයි සමාන වෙන්නේ. ඒ කියන්නේ මෙතන පයිතගරස් ත්‍රිකෝණය නිර්මාණය කරනවා. මේ කර්ණපාදයට තමයි මෙයාගේ සම්පූර්ණ වෝල්ටීයතාව සෙට් වෙන්නේ. එතකොට මෙයාගේ වෝල්ටීයතාවයේ ගුණිතයයි මෙයාගේ වෝල්ටීයතාවයේ ගුණිතයයි එකතු කරලා ඒකේ වර්ගමූල ලකුණ ගත්තොත් මෙයාගේ වෝල්ටීයතාව වෙනවා. එහෙනම් මෙන්න මේ සරල සංකල්පේ පාවිච්චි කරලා ලියන සූත්‍රයක් මේ. මොකද්ද? මොකද කියන්නේ? S වර්ගය සමාන S VS සමානයි VR වර්ගය ධන VL වර්ගයේ වර්ගමූලය. කලින් පයිතගරස් දැම්ම මොකක් කරන්නේ නැහැ. දැන් යා එහෙම දැම්මහම මෙන්න මෙයා මේ පෙරටුගාමි නැත්තම් මෙයාගේ මේ සම්ප්‍රේප්තේ පීඩන කෝණයට අපි කියනවා කලා කෝණයක් කියලා. මේ කෝණේ හොයන්න දෙනවා. දැන් මේ කෝණේ හොයන්න ඔයාලා දන්නවනේ පයිතගරස් දාන්න දන්නවනේ. මොකද tan වලින් ගත්තොත් ආබ දැන් මේක දන්නේ නැහනේ. කර්ණය අපි පස්සේනේ වගන්නේ. සම්මුඛ පාදයයි බද්ධ පාදයයි දන්නේ. එහෙනම් හබ tan වලින් මේක හෙව්ව හැකි. එහෙනම් අනේ කලා කෝණේ හොයනවා tan inverse VL මේ සම්මුඛ පාදේ බෙදීම බද්ධ පාදේ. මේ බද්ධ පාදේ. උච්චරයි. වෝල්ටීයතාව හොයන්න හොත් මෙච්චරයි කරන්නේ. මේ තියෙන වෝල්ටීයත සම්බන්ධය අර එහෙම වෝල්ටේජ් එක හොයන්න ගියොත් මේක හෙව්වා. අරලයි පුතේ. හරි. දැන් මේක ශ්‍රේණිගත පද්ධතියන්නේ. ශ්‍රේණිගත පද්ධතිය ධාරාව මොකද වෙන්නේ? දැන් එහෙම මතක නැත්තම් හයියෙන් ගිහිල්ලා ඔළුව වද්ද ගන්නේ බිත්තියේ. උට මතක් කියලා කෙසේද මොලයක් තියෙනවා කියලා මතක් වෙනවා. කියන්නේ ධාරාව මතක් වෙන්නේ නැහැ. හරි. පටල ගන්න එපා. හරි. මොකද වෙන්නේ? ශ්‍රේණිගත පද්ධතියක ධාරාව හැම තැනම එක මගයක් යන්නේ කියලා ඕන මැටි හරකෙක් දන්නවා. ඒ කියන්නේ මම මැටි හරකෙක් තරංග සුදුසු නැහැ කියලාද? මම දන්නේ ඒක ඔයාලගේ தත්තේ. දැන් මේක බලනවා කියන ඔයාලා ඉබයි කිට්ටු වෙලා ඉන්න බෑ. ඒතකොට ඔයාලා ඉන්නේ தත්තේ යන ඔයාලා තීරණය කරන්න. මේවා කරලා දීලා තියෙනවා හොඳට. එහෙනම් මෙයාගේ හැම තැනම එකම ධාරාව නම් ගන්නෙ මෙහෙන් දෙන ධාරාව මෙයාටයි මෙයාටයි කොහොම සමානයි. එහෙනම් පුතේ අපි සම්බාධනේ දැන් හොයමු. සම්බාධනේ කියන්නේ මොකද්ද? මේක ප්‍රතිරෝධකයක් තිබ්බොත් මොකද්ද මේ? මොකද්ද මේ වන්නේ? මෙතන ප්‍රතිරෝධකයක් තිබ්බ කියලා හිතන්නේ මේක නැතුව
මොකක්ද මේ වන්නේ? සමක ප්‍රතිරෝධය. මේකේ තියෙන මුළු ප්‍රතිරෝධය වන්නේ. එහෙනම් දැන් මේක නැහැනේ. දැන් තියෙන්නේ මේ ගන්නෙ. දැන් තියෙන්නේ මොකද්ද? හේරකයක්. එහෙනම් අර වගේ ගන්න බෑ. මේකේ සම්ප්‍රයුක්තයෙන් තමයි සමක ප්‍රතිරෝධය එන්නේ. ඒ කියන්නේ R මොකද්ද? Excel එක පයිතගරස් තමයි හදන්නේ අර වගේ. එතකොට මේ දෙන්නගේ සම්ප්‍රයුක්තෝ මේ ප්‍රතිරෝධයට සමක ප්‍රතිරෝධයට අපි කියන මොකද්ද? සම්බාධනය කියලා වචනයක්. අනේ සම්බාධන ත්‍රිකෝණ කියන්නේ මේක. ඔව් ඒක තමයි. ඒක තමයි සිංහලෙන් උඩ ගැහුවේ. සම්බාධනය ශ්‍රේණිගත පරිපථයක ප්‍රතිරෝධක සමග ධාරිත්වක හෝ පේරක සම්බන්ධ වී ඇති විට සමක ප්‍රතිරෝධය සම්බාධනය ලෙස හැඳින්වේ කියලා. හරි මෙච්චර මේ ලේසි දේවල් තමයි තොපිට නිකන් මේ අමාරුවෙන් දිය කරලා ඉන්ජෙක්ෂන් ගහන්න හදලා තියෙන්නේ. ඇයි ඒ? උන්ට මෙව බෑ. මම මොනව කරන්නද? උන්ට කරනවා මට පුළුවන්. හරි. එතකොට මේ අරකත් ඒ වගේමයි. මොකද්ද? එහෙනම් මේකෙත් කිසි කරදරයක් නැහැ. ඉත සමානයි R වර්ගය ධන Excel වල වර්ගය බෙදීම ඕම් බෙදීමනේ පද වර්ගමූල ලකුණ ගන්න තියෙන්නේ. දැන් කාට හරි ප්‍රශ්නයක් එනවා මෙතන Excel ගන්නේ කොහොමද කියලා. කොහොමද Excel ගන්නේ? Excel ට සූත්‍රය මං ගියා දුන්නා. මොකද්ද? Excel සමානයි 2 5 FL කියලා අපි දැන් චුට්ටකට කලින් මේකට කලින් කියා දීලා ඇති. Excel කියන්නේ පේරක ප්‍රතිබාධනය. හරි. දැන් මපුතෝ මේ කලාකෝණය මේ කලාකෝණය දෙකක් එහෙම නෙමෙයි එකම කලාකෝණේ. මේ මොකද කරලා තින්නේ? වෝල්ටීයතාවය දන්නේ නම් කලාකෝණේ දෙවීම. වෝල්ටීයතාව විතරක් පාවිච්චි කරලා. එහෙම නැතුව ප්‍රතිබාධනය හොයන්න දීලා තියෙන වෙලාවට කලාකෝණේ හොයන්න කියලා කිව්වොත් මෙන්න ධාරිත්‍රකවල මොනවාද පේරකවල මොකද ප්‍රතිරෝධය පාවිච්චි කරලා කලාකෝණේ හොයන විදිය. මේකෙදි ප්‍රතිරෝධය විතරයි වෝල්ටීයතාව ගෑවිලා නැහැ. මේකෙදි වෝල්ටීයතාව විතරයි ප්‍රතිරෝධය ගෑවිලා නැහැ. දැන් කාටරි නුනොට මෙතන ඉසඩ් හොයා ගන්න පුළුවන් නා. මෙතන VS හොයා ගන්න පුළුවන් නා. පුතේ අන්න දැන් අරකට V සමානයි IR දාලා මොකද වෙන්නේ? I හොයා ගන්න පුළුවන්. I හොයන්න කියලා කිව්වොත් I හොයන්නේ V සමානයි IR දාලා. හරි. එහෙනම් ඕකට තමයි මේ හින අමාරුයි අම්මෝ කියලා උගන්නන මොකද්ද? සම්බාධනය. ඕම ඕක තමයි සම්බාධනය කියලා කියන්නේ. මේක තමයි LRC සමීකරණ කියලා දමාගෙන කට්ටිය අර නැට්ට පසපැත්තේ ගහගෙන උගන්නගන්නේ ඕක තමයි. ඉතින් හරි. ප්‍රයිස් එකේ රහ තියෙන්නේ දාන ගෝලේ යතේ. හරි. තේරවන්නේ ඔන්න ඔච්චරයි තියෙන්නේ ওই දෙක. ওই සූත්‍රික පාඩම් කරගන්න මේවා පාඩම් කරන්න සූත්‍රයක් නෙමෙයි. මේ තියෙන්නේ මොනවද? පයිතගරස්. පයිතගරස් දාගන්න බැරි වුණා තමයි මේක බෑ කියලා දාගලන්නේ. ඕම් ඔච්චරයි. දාගන්න ඕන ඔය කතන්දර ටික.